කොස තොල් සිඹිමි තොල් මත කඳුළු බිඳු රැඳෙයි. ඔබ ආදරේ කියා දුන්නෙත් ඒ වගේ තමයි. ඔබ ආදරේ කියා දුන්නෙත් ඒ වගේ තමයි. අපි බලමු මේක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. The way you said I love you was just like that. ඔයාලට ඒකෙදි just කියන වචනය ඇහුණා නේද? Today we are going to learn how to use the word just correctly in English. It's a small word but very powerful. අද අපි බලන්න යන්නේ මේ just කියන word එක කොහොමද හරියට ඉංග්‍රීසි වල use කරන්නේ කියලා. We use this word in several situations. අපි මේ just කියන word එක විවිධ අවස්ථාවල use කරනවා. අපි බලමු ඒ අවස්ථා මොනවද කියලා. පළවෙනි එක තමයි අපි මේ just කියන වචනේ use කරනවා exactly නැත්නම් precisely කියන meaning එක දෙන්න. That means used to show exactness. හරියටම කියලා කියන්නේ අන්න ඒකෙදි අපි මේ just කියන වචනේ use කරනවා. Let's see some examples. This is just what I wanted. This is just what I wanted. මේකම තමයි මට ඕන වුණේ. ඒ කියන්නේ හරියටම මේක තමයි මට ඕන වුණේ කියන එක. This is just perfect. This is just perfect. මේක හරියටම perfect සුපිරියටම තියෙනවා කියන්නේ. අන්න ඒක හරියටම කියන එක තමයි එතනත් අයිඩියා එක දෙන්නේ. මේ just කියන වර්ඩ් එකේ ඊළඟ මීනින් එක තමයි simply නැත්නම් only කියන එක. විතරයි කියන එක. That means to show simplicity or limitation. Let's see some examples. I just want a little coffee. මට කෝපි ටිකක් විතරයි ඕන. She's just my friend. එයා මගේ යාළුවෙක් විතරයි. I just want to talk to you. මට ඔයාට කතා කරන්න විතරයි ඕන. ඉතින් මේවයිදී විතරයි කියන මීනින් එක දෙන්න තමයි අපි මේ just කියන වර්ඩ් එක යූස් කරලා තියෙන්නේ. මේ just කියන වර්ඩ් එක අපිට තව විදියකට යූස් කරන්න පුළුවන් very recently නැත්නම් a short time ago කියන මීනින් එක දෙන්න. මේ දැන් වුණා වගේ, මේ දැන් චුට්ටකට කලින් වුණා වගේ, අන්න එහෙම අදහසක් දෙන්නත් අපිට මේ just කියන වර්ඩ් එක යූස් කරන්න පුළුවන්. Let's see some examples. I just arrived. I just arrived. මම මේ දැන් ආවේ. I just saw your message. I just saw your message. මම මේ දැන් ඔයාගේ මැසේජ් එක දැක්කේ. He just left the class. He just left the class. ඔහු දැන් තමයි ක්ලාස් එකෙන් ගියේ. So this word just is very flexible. It can mean exactly, simply or recently depending on the context. ඉතින් මේ just කියන වචනය අපිට ගොඩක් අවස්ථාවල යූස් කරන්න පුළුවන්. හරියටම කියන මීනින් එකට, විතරයි කියන මීනින් එකට, ඒ වගේම මේ දැන් කියන අදහසිනුත් අපිට මේ just කියන වර්ඩ් එක යූස් කරන්න පුළුවන්. Now it's your turn. Comment a sentence using the word just. දැන් ඔයාලත් මේ just කියන වර්ඩ් එක යූස් කරලා කොමෙන්ට් එකක් පහළින් දාන්න. Remember, sometimes life is complicated, but words like just help us express simplicity, exactness, or recent moment. Use just in your sentences to make your English sound natural, soft and poetic, just like a song. Follow Easy English with Indi for more English lessons with Sinhala songs. Bye!